ಹಾಗೆ ಆದರದ ಸಹೋದರ ಸಹೋದರಿ, ಉನ್ವಾಸ್ಯ ವಚನೆ ಗಲಾತಿ ತುನೆ ದಾತುನಗೇನ ಗಸಕ ಎಲ್ಲೆನ್ನ ಸೇಲು ಸಾಪಲಾದವೆ. ಮೇ ಗಸಕ ಎಲ್ಲೆನ್ನ ಸೇಲು ಸಾಪಲಾದವೆಗೇನಪ್ಪ ಜೇಸು ಕೃಷ್ಣ ಸ್ವಾಂಸ ಅಪಿವೇಣೆ ಗಸಕ ಎಲ್ಲುವ ಉನ್ವಾಸ್ ಏ ಉನ್ವಾಸ್ ಏ ಉನ್ವಾಸ್ ಮರಣೆ ತಮಾನ್ ಉನ್ವಾಸ್ ತಮಾಯಿ ಸರಿಗಿರೆ ಏಕ ಉನ್ವಾಸ ನೆಬ್ಬುವ ಹಾಗೆ ಪ್ರೇಮದ ಸಹೋದರ ಸಹೋದರಿ ಇತರ ಬರಲ್ಲ. ಮನುಷ್ಯಗೆ ಜೀವಿತೆ ವಿಶಾಲ ಪಾಪಯ ಸಾಪಯ ಅಂದುರ ಬೇರೆಗೆ ದೇವಾಂತ ಬೇರೆ ಕೊಟ್ಟರೆ ಮನುಷ್ಯ ಕವದದ ಉನ್ವಾಸ ವಚನ ಅಕೀಕರುಣೆ ಇದಾ ತಮಾಯ್ ಮನುಷ್ಯಗೆ ಜೀವಿತೆ ಪಾಪೆ ಸಾಪೆ ಹಟಗತ್ತೆ. ಉನ್ವಾಸ ಮನುಷ್ಯ ಮಾಪದ ಅವಸ್ಥೆ ಹೋಗಿ ಜೀವಿತ ಕಿಸುಮ ಹಟುವಾಗಿ ತಿಬ್ಬುಣ್ಣೆ ಸಂಪೂರ್ಣ ಆಶೀರ್ವಾದ ತಿಬ್ಬುಣೆ. ನಾವು ಕಸಗ ಎಲ್ಲೆಲ್ಲ ಸೇರೋ ಸಾಪಲಾದವಾಗಿ ಚೇಸು ಕೃಷ್ಣ ಸ್ವಾಂಸ ಅದ ಒಬ್ಬವೇನೆ ಮಾವೇನೆ ಉನ್ವಾಸ ಸಾಪ ಸಾಪೇಟು ಬತ್ತುನ ಅದ ಅಪ್ಪ ಇತನ ಉನ್ವಾಸ ಜೇಸು ಕೃಷ್ಣ ಸ್ವಾಂಸ ಹೊಯ್ಗಿಡದೇ ಪುಲವಟ ಆವಾಗಿಲ್ಲ ಅದೇ ಇದನ್ನ ಪ್ರೇಮವಂದನೆ ಮೋತಕ್ಷಿತ್ರ ಬಲ ಮನುಷ್ಯಗೆ ಜೀವಿತೆ ತಮಾಗಿದ್ದು ನಾವು ಸಾಪವಲ್ ಪಾಪವಲ್ ಅಂಧಕಾರ ಬಲ ಮೇ ಸೀರ್ಮೆ ಬಾತನೆ ಬಿನಿಸ ಉನ್ವಾಸ ಸಾಪೆ ಅಪ್ಪ ಮನುಷ್ಯಗೆ ಜೀವಿತೆ ತಿಬ್ಬಿನ ಸಾಪೆ ಉನ್ವಾಸ ಸ್ವಾಗತ ತಮ್ಮ ಉನ್ವಾಸ ತಮಗೆ ಕರಬಿಟ್ಟು ಉಸಿರಾಗತ್ತಾಗಿದ್ರೆ ಯಶಾಯ ಬುದ್ಧಿಗೇನು ಯಶಾಯ ಪರಸ್ತುನಗೇನು ಉನ್ವಾಸ ಸಭೆಯಿಮ ಉನ್ವಾಸ ಮನುಷ್ಯ ಅಪ್ಪೇ ಸೇನುಮ ಪಾಪವಲ್ ಸಾಪವಲ್ ತಮಗೆ ಕರಬಿಟ್ಟು ಉಸಿರಾಗತ್ತಾಗಿನ ಪ್ರೇಮ ಅಂದನೆ ಮೇ ಮೋತಿ ಅಪ್ಪಿಸಿದ್ದನ ಓ ಹಾಯ್ ಉನ್ವಾಸ ಈ ಕೃಷ್ಣ ಸಾಹಸ ಮೇ ಪುಲವಟ ಆವೆ ಕುಮಟದೇ ಗಿರೆ ತಾವಣ ಸಿದ್ದನ ನ್ಯಾಯ ಪ್ರೇಮ ಒಂದು ಸಮುದ್ರ ಸಹೋದರಿ ಉನ್ವಾಸ ಪುಲವಟ ಆವೆ ಮನುಷ್ಯಗೆ ಜೀವಿತ ಬಲಾಪೃತ ಜ್ಞತಿಗಳ ಮನುಷ್ಯ ಜೀವಿತ ಸಾಪವಿಲ್ಲ ಅಂಧಕಾಟ ಪತ್ತಿಲ್ಲ ಮನುಷ್ಯ ಕ್ರಿಯಾವ ನಿತರಮ ಹೋಗಿ ಜೀವಿತೆ ನಪುರದೇತಮಕರನ್ನ ಪಟ್ಟಂಗತ್ತೆ ವೈರೆ ಕ್ರೋಧೆ ಮೇವೆಗೆ ದಬ ರಂಡ್ವೇಮ ಮೇವೆಗೆ ವಿವಿಧ ದೇವರು ಮನುಷ್ಯಗೆ ಜೀವಿತ ಅಟಗತ್ತ ಎತ್ತು ಬಂದ ಹೋಗಿ ಜೀವಿತ ಅಂಧಕಾಟ ಪತ್ತು ಉನ್ವಾಸ ಮನುಷ್ಯ ಅಂಧಕಾರ ಮೇವೆ ಉನ್ವಾಸ ಆರೋಗ್ಯ ಮೇವೆ ಉನ್ವಾಸ ಹೋಗಿ ಜೀವಿತ ಕಿಸಿಮ ಅಡುವಾಗ್ತಿ ಬಿಡ್ನೆ ಉನ್ವಾಸ ವಚನದ ಅಕೀಕರಣ ಮೋತೇದಿ ಹೋಗಿ ಜೀವಿತ ಅಡುಪಾಡಕ ಮಹಿತಿ ಉಣ್ಣ ಪಾಪ ಅಟಗತ್ತ ಸಾಪ ಹೆಂತುನ ಮೇ ಉನ್ವಾಸ ವಚನಗಿನ ಉಪ್ಪತ್ತಿ ಪೋತೆ ತುನ್ನ ದುಗನಿ ಪರಿಸ್ಥಿತಿ ಬಲನ ಕೊಟ್ಟ ಬೇಕು ನೆಲಗಟ್ಟ ಮೇ ಪೊಲವೇ ಸೀಲು ಕಟ್ಟು ಎತ್ತಿಗುಣೇ ಮನುಷ್ಯ ಕವದ ಈಗ ಅಕೀಕರಣ ಏದ ಅವಸರದ ಏ ಕಟ್ಟುವ ಅದು ಮನುಷ್ಯಗೆ ಜೀವಿತೆ ವಿವಿಧ ಕಟ್ಟು ತಿಮಿನ ಹೋಗಿ ನ್ಯಾಯ ಪ್ರಶ್ನೆ ರೋಗ ಪ್ರಶ್ನೆ ಇವಾಗ ಕಂದುಲು ದುಃಖ ಇವಾಗ ವಿವಿಧ ಕಟ್ಟು ಎನ್ನವಾದ ಉನ್ವಾಸ ಏ ಕಟ್ಟು ಅಪ್ಪೇ ಜೀವಿತ ಎನ್ನೆಂಡು ಅಂದ್ರೆ ಆಗಿಲ್ಲ ಉನ್ವಾಸ ಹಿಸ ಮತ್ತು ದಬಾಗತ್ತಾಗಿ ಉನ್ವಾಸ ವಚನೆ ಗಿಲ್ಲ ಆದ್ರೆ ಒಂದೇನಿ ಮೋತಕ್ಕೆ ಸಿದ್ಧರ ಬರಂಡ ಕೃಷ್ಣ ಸಾಂಸ್ ಏ ಪುಳವಟ್ಟೆವಿಲ್ಲ ಉನ್ವಾಸ ಹಿಸ ಮತ್ತು ಏ ಕೌರು ಏಸೆ ಕಟ್ಟು ಅಂದ್ರೆ ದಬಾಗತ್ತೆ ಅಪ್ಪೇ ಕಕು ಕಕುಲೊಟ್ಟೆಗೆ ಎನೇ ನಿಂತುವ ಅಪ್ಪೇ ಜೀವಿತ ಎನೇ ನಿಂತುವ ವೇದನಾದ ನಿಂತು ಏಷ್ಯನ್ ವೇದನ ಅಮ್ಮ ಉನ್ವಾಸ ದರ ಆಗತ್ತಲ್ಲ ಉನ್ವಾಸ ಇಸಮತ್ತ ತಬಲ ಗಾನ ಕೊಟ್ಟ ತುವಾಲ ದಾತ ಉನ ವಿಶಾಲ ತುವಾಲ ಏಕಾಕುಮ ಏ ತುಲಿ ಏ ಗದ್ಮ ತುಂಬ ನಾವು ಇಸ ಅದೊಟ್ಟ ಗಿಯ ಪ್ರೇಮ ಅಂತೀನಿ ಅಪ್ಪೇ ಜೀವಿತ ಇದ್ ಬೇ ನಾವು ಹೀಗೆ ನಪುರ ದೇವಾಲ ಅನೇಕ ಮನುಷ್ಯಗೆ ಇರಿಸಿ ಯಾವ ಕ್ರೋಧೆ ಏ ಸೀಲು ನಪುರ ದೇವಾಲ ಏವ ಉನ್ವಾಸ ಸೀಲು ಸಾಪು ಉನ್ವಾಸಿಗೆ ಇಸಮತ್ತ ತಬ ತಬಲ ಉನ್ವಾಸಿಗೆ ದರ ಆಗತ್ತ ಹಾಗೆ ಪ್ರೇಮದ ಸಹೋದರ ಸಹೋದರಿ ಮೋತಕ್ಕೆ ಸಿದ್ಧರ ಬಲಂ ಪ್ರೇಮ ಅಂದನೆ ಉನ್ವಾಸಿಗೆ ಜಯದಾ ಕಲ್ವಾರಿ ಕುರುಸಿ ಗೀನಿ ಸತಮ ಈಗ ಅದು ಅಪ್ಪಿಟ ಮಿದಿ ಮತ್ತು ಬೇನೆ ಅದು ಅಪ್ಪಿಟ ಪೌಕ ಮಾತು ಬೇನೆ ಮನುಷ್ಯ ಪೌಕರು ಕುಳಿಸ ಉನ್ವಾಸ ವಚನಗಿನ ಪಾಪೆ ಕುಳಿಯನ ಮರಣೆ ಮರಣ ಹೆಂಗಿಂದಲ್ಲ ಏ ಇಂದ ಹೇಗಿಂಗಿಂದ ಅವನು ಮಿದಿ ಮೇಲ ಪಾಡೋಣ ಹೇಗೆ ನಿಧಾಸಕವದು ಕರನ್ನೆ ಏ ನಿಧಾಸ ನೆಪೇನೆತ್ತು ಓ ವೆಲಪಿನ ಕಂದೋಳು ಸಲನ ದುಪ್ಪೇನ ಮನುಷ್ಯಗೆ ಜೀವಿತ ಪೌಕರ ಮರಣೆ ಲಾಂಗುನ ಏನಿಸ ಕೃಷ್ಣಾಸ ಪುಲೋಟ ಅಪ್ಪಿಸ ಏ ಮರಣೆಯ ದಂಡೂಮ ಉನ್ವಾಸ ತಮಗೆ ಕರಬಿಟ್ಟು ಉಸಿರಾಗತ್ತ ಅದ ಬೇಡ ನಿಧಾಸ ದೀರದ ಬೇನೆ ಅದ ಬೇಡ ಕಮಾವ ದೀರದ ಬೇನೆ ಅದೊಬ್ಬ ಕುಮನ ಪ್ರಶ್ರವಣ ಸಿಕ್ಕಿ ಕುಮನ ಪೌಕರ ತಿಮ್ಮನು ಏ ಕಿಂಗ್ ಹಿಂದಲ ಉನ್ವಾಸ ಒಬ್ಬ ಮುದಾಂಡ ಉನ್ವಾಸ ಸುಧಾನ ಸಿದ್ಧಿನ ಮಾಗಿ ಪ್ರೇಮ ಅಂದನೆ ಮೋತಕ್ ಸಿದ್ಧಾನ ಉಗ ತಾಯಿನಿ ಮೋತಕ್ ಸಿದ್ಧ ಬರಲ್ಲ ಕೃಷ್ಣಾಸ ಪುಲೋಟ ಆವೆ ಒಬ್ಬ ಏ ಸಾಪೆ ಅಂತಕಾರ ಸಿಟ್ಟು ಮುದವಾನ ಬೀಣಿಸ ವಿಶ್ವಾಸ ಕರಂಟೋಣಿ ಯೋಹಾನ್ ದಾನ ಪದ ನಮವಿನ ಪರಿಚಯ ದಾತನಿ ಪದೇಗೆ ನಾನ್ ಉನ್ವಾಸ ಅಪ್ಪೇ ಏ ಕುರುಸೆ ಉನ್ವಾಸ ಕರಬಿಡ ಉಸಿರಾಗತ್ತ ಅಪ್ಪೇ ಪಾ ಕುರುಸೆ ಉನ್ವಾಸ ಕರಬಿಡ ಉಸಿರಾಗತ್ತ ಪ್ರೇಮ ಇತರ ಬರಲ್ಲ ಕೊಲ್ಗತ್ತೆಗೆ ನಾವು ಈ ಕಂದು ಬರದಿ ಉನ್ವಾಸ ಕುರುಸಿನ ಬದುಕಲ ಮಾಗೆ ಪ್ರೇಮ ಒಂದು ಸಹೋದರ ಸಹೋದರಿ ತಮಗೆ
ජීවිත තිබෙනව සියලු බර උන්වහන්ස කරපිට උස්ලාගන ඒ කඳු බරට නැගලා ගියා. අද ඔබගේ ජීවිත තිබෙන මිදීමක්, අද ඔබගේ ජීවිත ආශිර්වාද, අද ඔබගේ ජීවිත සානයක් ඇතිකරන පිණිස ඒ සියලු වේදනා දුක බර උන්වහන්ස තබා ගත්ත. තාවත් ඔබ ඒ බර උස්සනගන තාමත් මට නිදහසක් නැහැ, මට කොහොමද මේ නිදහසක් සුවයක් ලැබෙන කියලා ඔබ වැළපිලා සිටිනවද? මොහොතක් සිතන්න මගේ ප්‍රේමවන්දනි, ජේසුස් ක්‍රිස්තුස් සාංශ ඔබ වෙනුවෙන් ඔබ උන්වහන්සේ තමගේ ජීවන පුද කරා. තමගේ එකම පුත්‍රයාම ක්‍රිස්තුස් සාංශ විශ්වාස කරන මිනිස්සු සදාකල ජීවනය ලබාන පිණිස උන්වහන්සේ මේ ලෝකෙට ප්‍රේම කළා. උන්වහන්සේ කල්වාරි කුරුසේදී ආවා, දුන්නා තමම එකම පුත්‍රයා ක්‍රිස්තුස් සාංශ. ඒ ඔබගේ මාගේ ජීවිතයේ තිබෙනව ඒ නපුරු දේවල් වල අප නිදාස් කරලා අලුත් ජීවිතයක් දෙන පිණිස, අලුත් දෙයක් කරන්න පිණිස, අලුත් බලාපොරොත්තුවක් ඇති කරන්න පිණිස අද බොහෝ ආයේ ජීවිතේ බලාපොරොත්තුක් නැතිව ජීවත් කරනවා. සියලු බලාපොරොත්තු නැතිවලාද ඔහුගේ ජීවිතේ බලාපොරොත්තු නැතිව වැළපෙලා සිටිනවා. අනේ මගේ සියලු බලාපොරොත්තුයි කැඩිලා බිඳිලා ගියා, මට උදව් කරන්න කවුරුත් නැහැ, මට පිටවන්න කවුරුත් නැහැ, මේ රෝගී මාව උදවන්න කවුරුත් නැහැ, මේ ප්‍රශ්න වලින් මාව උදවන්න කවුරුත් නැහැ. ණය ප්‍රශ්න විවිධ ප්‍රශ්න වලින් ඔබ සිටිනවද? ජේසුස් ක්‍රිස්තුස් ස්වාස විශ්වාස කරන්න පළවම කොට උන්වාස දෙන්නව දෙයි තමයි පෞවලෙන් සමාව දෙනවා. ඒ පාපේ ඉඳලා ඔබ විනාශ ලබන කොට සුද්ධගම ලැබෙනවා. සුද්ධගම ආවන සීල ආශිර්වාද ඔබට එයි. ආශිර්වාද එන්නත බාධා වෙලා තිබෙන්නේ අපේ පාපේ, අපේ ශාපේ, අපේ මෙවව දෙපෙන් මාස අපිට පිළිතුරු දෙන්න බැරි බාධා ඇති කරන්නේ මිනිස්සේ කරන විවිධ ක්‍රියාවල් තමයි. අපි කරන ක්‍රියාවලින් ඒ සුද්ධව දෙවියන් වහන්සේ දකින්න බෑ, සුද්ධව ස්ථාන්ට යන්න බෑ. සාල ප්‍රශ්න කඳුළු වේදනාව ඒකින්ද ඔව් නිදාස සුවේ ලබන්න ඕන නේද? අපිට වේ නිසා තමයි ඒ ශක්තියතාවත් පිළිනාව ස්වාමීන් වහන්සේ, ඒ ශක්තියතාවත් පිළිනා ක්‍රිස්තුස් වහන්සේ ආ උන්වහන්සේ ස්වර්ගේంద్ర පළවට ආවේ. මිනිස්සු ගොඩාක් උත්සාහ කරා ඒ සුද්ධව ස්ථාන්ට යන්න, ඔවුන්ට බෑ නිසා උන්වහන්සේ අපෝස යනවා. අපි සත්‍ය ශක්තියතාව සොයාගෙන ගියේ නේ, ශක්තියතාව අපෝස යනවා. ඒ ක්‍රිස්තුස් වහන්සේ ඔබ විශ්වාස කරනවා ඔබගේ ජීවිතයේ දෙනව සියලුම සාබෝල් සියලුම දේව කඳුළු වේදන උන්වහන්ස උසුරාගෙන ඔබට අද නිදහස දෙන උන්වහන්ස බලාපොරොත්තු වෙනවා. ඔබ විශ්වාස කරනවා නම් මාගේ සර්ව ප්‍රේමවන්දනි ඔබගේ ජීවිතයේ නිදහස ලබා ගන්න ඕන. ඔබ කොමන වார்த்தාවලෙ සිටියද ඔබට කියන්න පුළුවන් මට ඊළඟ පෙයවරක් ගන්න මට අදහසක් නෑ, මට තැනක් නෑ, ඊළඟ පාදේ තබන්න මට තැනක් නෑ කියලා කියන්න පුළුවන්. එහෙමනම් ක්‍රිස්තුස් ඔබගේ ජීවිතේ ඒනක පාද තබනතු ඉන්න ස්ථාන ඔබ උසස් කරන මගේ දෙවියන් වහන්සේට පුළුවන්. උන්වහන්සේ මේ සුභාදානට යෙලින් උන්වහන්සේ දාස්කම කරන්න පුළුවන්. ඔබට පුදුම දේවල් කරන්න පුළුවන්. ඔබ විශ්වාස කරන පළවම ඔබ පිළිගන්නම පෞකාරය කියලා උන්වහන්සේ වචන කියන රෝම 3:23 කියනවා. සියලු මිනිස්සු පව් කළා උන්වහන්සේ මයිමේ හීන වුණාලු. ඒ නිසා තමයි අද මිනිස්සුගේ ජීවිතයේ කඳුළු වේදනා ප්‍රශ්න. ඒ නිසා අප අද පව් කමව ලබාගත්තා නම් සුද්ධ දෙවියන් වහන්සේ සුද්ධව ජීවිත අපතුලට යනකොට ඒ සුද්ධකම යනකොට සියලු ආශිර්වාදම සියලු සුවයම සියලු මිදීමම ඔබට ලං වෙයි. ඔබේ ආශිර්වාදවලට යන්න පුළුවන්. ඔබ විශ්වාස කරන අදම ඔබ වෙනී යාඥා කරන්න වෙනවා. මාසක ඔබ යාඥා කරන අද ඔබ විශ්වාස කරනවා නම් අද දෙවියන් වහන්සේ ඔබගේ ජීවිතේ පුදුම දේවල් කරන්න යනවා. මාගේ ප්‍රේමවන්ත සහෝදර සහය මොහොතක් උන්වහන්සේට කතා කරනද අපේ ස්පියාරණ දයාවුරු ජීවමන දෙවියානි අද මොති ස්වාමී තමගේ සියලු පාපෝල් තමගේ ස්වාමී සියලුම කරදර වේදන උන්වහන්ස කල්වාරි කුරුසේ උසුලා ගත්තා කියලා අපි බැලුවා. මියාණනි ඔය උන්වහන්සේ වචන කියන පරිදි ස්වාමී ගලාතිය 3:13 කියන ස්වාමී ඒ ගස්වලේ ඇලිම ලැබෙන සියලු මනුෂ්‍ය සාපේනපු අපේ සාපේනි උන්වහන්සේ ස්වාමී ඒ කාල සම්කන්දු මුදුවන්ට වාස ගියා. ඒ මරණයේ ස්වාමී දුප්පින්දා ස්වාමී උපවාස මැරුණා. නමුත් තුන්වැනි දවස උත්තර වුණා. අද ජීවමානින් සිටිනවා. ජීවමාන යේසුනි අද මේ මොහොතේ ස්වාමී පාපෝලි සාපෝලි ලෝකවලින් මේ සිටිනා සියලු මිනිස්සේ ජීවිතය ආස්කම කරන්න මැනව. ඔහුගේ කඳුළු වේදනා දුක ඉවත් කරන්න මැනව. පුදුම ආචර්යමන දල් කරන්න. ඔබවාස කතා කරන මිනිස්සේ ජීවිත සියලු පාප ඉවත් වී සුදු ජීවිතයක් දුන්න මැනව ස්වාමී. අපේ සියලු මෙල්ලීමට ඔබවාස ස්වාම කන්නලෝට ඔබවාස කන්නලෝ අසන්න නිසා ස්තුති. අපිට උදව් කරන්න පියන්නේ. මේ සියලු මෙන්න අපේ එකම ගැලවුම් කර ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ ජීවමාන නාමයෙන් පියන්නේ. ආමේන් ආමේන් ආමේන්. God bless you. Divine Vasudha Asila Kansika.